ආයුබෝවන්. දැන් ගොඩක් දෙනෙක් අහලා තිබ්බා මේ ඇප් එකට කොහොමද පේමන්ට් එක දාගන්නේ කියලා. ඔයාලට ඔල්රෙඩි දන්නවා අපේ WhatsApp එකෙන් මම මේ ඇකවුන්ට් ඩීටේල්ස්, ඒ කියන්නේ අපේ කම්පැනි ඇකවුන්ට් ඩීටේල්ස් ටික මම දාලා තියෙනවා. ඔයාලට ඒක බලා ගන්න පුළුවන්. ඒ ඩීටේල්ස් එකෙන් ඔයා ඒ කම්පැනි ඇකවුන්ට් එකට කෑෂ් එක ඩිපොසිට් කරලා හරි ඔන්ලයින් ට්‍රාන්ස්ෆර් හරි දාලා WhatsApp එකට ස්ලිප් එක දාලා ඔයාලගේ ඇප් එක ඕපන් කරලා උඩම තියෙනවා තිත් තුනක්. ඒ තිත් තුන ක්ලික් කරන්න. ක්ලික් කරලා බිල්ලිං කියලා තියෙනවනේ. බිල්ලිං එක ක්ලික් කරන්න. ක්ලික් කරලා පේමන්ට් රික්වෙස්ට්, මේ පේමන්ට් රික්වෙස්ට් එක ක්ලික් කරන්න. ක්ලික් කරා පස්සේ උඩම බලන්න නිව් පේමන්ට් රික්වෙස්ට් කියලා තියෙනවා. ඒ පේමන්ට් රික්වෙස්ට් එක ඔයා ක්ලික් කරලා මෙතන ඔයා දාලා තියෙන නිකන් එක්සැම්පල් එකට 5000ක් නම් 5000ක් කියලා රික්වෙස්ට් එකක් දැම්මා. කෑෂ් ඩිපොසිට් කියන්නේ CDM machine එක ඩිපොසිට් එක, ඔන්ලයින් ට්‍රාන්ස්ෆර් නම් ඔන්ලයින් ට්‍රාන්ස්ෆර් එක, නැත්තම් ඒජන්ට් කෑෂ් එක අතට දුන්නා නම් අතට කියලා දුන්නා. කොයි බ්‍රාන්ච් එකද ඔයා කොයි ඉඳලා දානවද ඒ බ්‍රාන්ච් එක කොයි වුණත් පුළුවන්. ජැෆ්නා, මට්ටකලපුව, වවුනියා, හැටන්, නුවරඑළිය, අනුරාධපුර එහෙමද ඒ කොයිද ඉඳලා ඔයා දානවද ඒ අදාළ බ්‍රාන්ච් එක දැම්මා. ඒ ඉඳලා මම ඩිපොසිට් කරලා තියෙනවා කියලා. ඊට පස්සේ ඔයා දාලා සමහර විට දවසක් එන්න පුළුවන්, දවස් දෙකක් ඔයා අමතක වෙලා එන්න පුළුවන් රික්වෙස්ට් එක. ඒ දවස් වලට රීමාක් එකෙන් ආවල දවස මම දැම්මා පේමන්ට් එක කියලා ඔයා රීමාක් එකේ දෙන්න පුළුවන්. දීලා මෙතන ටික් එක දෙනවා I agree කියලා. ඒ ටික් එක දීලා ඔයා අනිත් පැත්තට සබ්මිට් පේමන්ට් එක ක්ලික් කරා නම් ඔයාට within 2-3 minutes එකෙන් ඔයාට පේමන්ට් එක එනවා. හරිද? මේ වගේ වීඩියෝස් ඔයාට WhatsApp channel නැත්නම් YouTube channel වල මම දාන්නම් මේ ඇප් ගැන විස්තර ටික. ඔයාලා ඒක ෆලෝ කරා නම් ඔයාලට බලා ගන්න පුළුවන්. Thank you so much. Bye. Tata.